ඔබ දැනටම දන්නවා පුත්තියක් අපේ මැදිරියට ඇවිල්ලා ඉන්නවා. කැරියර් වෙන ආස. මං මෙච්චර කල් මං ඇත්තට මගේ ජීවිතේ මං ආසම කරන දේ ගන්න එක. මෙතන ලස්සනයි කිව්වනම් මට බකට් වෙනවා, මං එතන ගිහිල්ලා බලන්න ඕන. මට ඕනේ බකට් බලන්න. ඒ ගෙදර බකට් විතරයි තියෙන්නේ. අපේ අම්මා තාත්තගේ ඉඳලම මං පොඩි කාලේ ඉඳලම මං මොන්ටිසෝරි යන කාලේ ඉඳලම මට බකට් රාජ්‍ය බකට් හම්බෙච්ච නිළියක් මම. ඉතින් මට අපි කොහෙද ඉන්නේ මේ? අපි අපේ මැදිරියට අපි නිකන් ලංකාවේ ඉන්නේ මේ. මට නෑ ඒක මට විග්‍රහ කරන්න. මිනිස්සු පොඩි මිනිස්සුගේ මේක පොඩි කියලා කිව්වොත් ඒ කෙනාට අර කට්ටිය ඔක්කොම ගහන්න ගන්නවා. අපි මෙහෙම හිතමු. දිනිති ලන්ඩන් ෆ්ලයි කරන ගමන් පැසෙන්ජර් කෙනෙකුට එන්ටර්ටේන් කරනවා. ඒක සාමාන්‍ය දෙයක් මට. මගෙන් ගොඩක් මේ ෆොරිනර්ස්ලා එහෙම අහනවා මේ is this your but can I have a bucket with you? ඒ කියන්නේ අර බට් එකත් එක්ක ඉඳලා පික්චර්ස් ගන්න because I'm the like ඒ නිසා but of Sri Lankan Airlines වගේ නිසා අපිට සමහර වෙලාවට අපිට මේ කැරක්ටර් එක අර කැරක්ටර් එක ඇඳුම් මාරු වෙන්නේ ඇඳුම් වලින් විතරයි. දැන් ට්‍රේලර් එකක් වුණා දිමල් දැක්කම අපිට හිනා යනවා. අපිට විමල් අයියා කියන්නේ ඇත්තටම මම මේ අයියා කියලා අනේ ඔය එක දිගයි නේ.